Hero Delhi Cinema Sittama. Hudikala Samanallu Digital Avakashwe Atharamangu Jeevita. हेलो हाँ उमे डिलीवरी सर्विस से केंद आ चुट्टा किन्ना मैं कोतन दिन ने आधे चुट्टा किससे रहा टेन को ना ना इतना नहीं वे था पोटा किससे रहा टेन को आधे तुम मंग हंदिया तिया ना नहीं था इतनी वामट दान ओहो एक हल्पाट गेट के तेरे किधर था माय दान चूटा किस तरह टे आने को टे तेरे पास से नहीं गई हाँ हरी हरी ओह लेने के दिन अंतिम गई हरी निदास අන්නත් බැරි වුණා මොකෝ හදිසිය මේ පැත්තේ ආ අද ළමා සමාජ රැස්වීමනේ ආන්ටි මං ආවෙ ඍතිකවත් එක්කන් යන්න එයා ඕවට එන එකක් නෑ ළමයි එහෙමද එහෙනම් මං ගිහින් එනවා ආන්ටි ආ ආන්ටි ඍතිකයි දැන් දහම් පාසල් දෙන්නේ නැත්තේ ඒ විදිහට ටියුෂන් නේ ටියුෂන් කොහෙද මට කිව්වවත් නෑ या ट्यूशन क्लासेस वोल्ट यान कमती नहीं अभी आवान नहीं एनी सा ट्यूशन मास्टर्स लग इधर तो मैं आ एहे मद एहे ना मांग याना
रितिका दू ऑनलाइन मना दौड़ कले थाम बैलवे नया आने बालला किया ना खरदर करा नेपा हेलो एंजेला मुकुत नया आने वो एक इधर टेला इन्ना सर्वेंट लेडी तो वैदे वैदे इकला ताऊ सर्वेंट के निकट देती मर्डर कराने दिया कहते मिले देती मना दो आगे मिस्टर टिकटॉक करने का नारक दिया द टिकटॉक क्या ने नारक दिया अपने वे ने आमले काले वागे ने मैं या मैं मैं काले माँग हेम पटू विदेश इधर आम के ने एक ने वे बोते माँग किया ने करनो ओन में दिया सदाचार संपन्न विदेश करने के वैराद्य दक नहीं किया देंग आम किया ने रितिका नारक टिकटॉक करना किया ना द माँ देंग हेम क्यों हुआ द अनिक माँग को हम दे हेम किया ने ओयाने मट की हुई रितिका टिकटॉक के काकला एक अन पीरमिला माई वगैरह कथा भी हिटिया किया था अनेक थिंग एक अन विशेष एक कथा भी इंड तो करो पु टिकटॉक के किन मुकाकर विशेष आते अति ने पाए गामे हम कोल्ले गाँव में फोन ने काकते ना देंगे तो होगा हम हम दाखी इति हांसिनी හැමෝම එකම විදියට හිතන්නේ කෙනෙක් හිතන්න පුළුවන් රිතිකා කරපු දේ මහා ලොකු වැරද්දක් කියලා. තව කෙනෙක් හිතන්න පුළුවන් ඒක එහෙම නෙවෙයි කියලා. කොයිකටත් මේ ගැන ෂෙරින් ආන්ටිත් එක්ක කියන්න ඕනි. ෂෙරින් ආන්ටි ඔය ගැන දන්නවත් ඇති. අනික ෂෙරින් ආන්ටිට ඔය වගේ දේවල් ගැන ගානක් නැහැ. රිතිකා ඕන වෙලාවක ඉන්නේ අර කාමරේ අසට වෙලා. शेरी ना आंटी आश्रय कराने आप यो इतर है आने की तीन काउंट दान नो इलामिया कामरे अतुल्ला मनोवां करनो अधिकी है ला शेरी ना आंटी आटो इपानी विडे यांडे विधिया कन्या पुते कोमना तभी मेघा ने किए ने कापे युतु कम अम्मा टक कहमती दया कर गाना है बे पास्से किया ने पा शेरी ना आंटी नारक विधिया टक खता करा केरा මේ මිනිස් හිතාගෙන ඉන්නේ TikTok එකක් කළා කියන්නේ මහා ලොකු වැරද්දක් කළා වගේ. වාසුනිතර බැන්නද? ඒගොල්ල පණිවිඩේ කිව්ව අපිට තියෙන හිතවත් කමටනේ. එයා හැම කිව්වා මට කේන්ති කියා. මම බැන්නේ නැතුණට මං කතා කළේ කේන්ති. එයාට ඒක තේරෙන්නේ නැති. ගමේ අය අපි ගැන කියන දයක් හරි අහගන්න ඉන්නේ ඒගොල්ල විතරයි. ඒගොල්ලන්ව තරහ කරගන්න එපා. උගත් ගෑණික් කියලා කියපු හින්දා මං ආශ්‍රය කරේ බලන් ගියාම හස්බන්ඩ් වයිෆ් ළමයා තුන් දෙනාම එකයි කිසිම සෝෂල් ගතියක් නැහැ ඉතින් අනේ අපිට මෙහි ආශ්‍රය කරන ෆැමිලි එකක් නැහැනේ අනිත් දේ ඔක්කොම අපිට ගැලපෙන්නේ නැහැ ගැලපෙන වුණාට ඉතින් ලිදේ ඉන්න ගෙම්බ වගේ අය මොකටද හරි හරි ෆැමිලි ෆ්‍රෙන්ඩ්ස් ලා වෙන්න ඕනේ නැහැ උන්ට හිතවත්කම තියාගන්න ඔයා හින්දා තමයි මේ සේරම ඇයි ඒ තිය ආටනේ ඕනේ උනේ ලොකු වත්තක් මැද තියෙන ගේක හුලං වැදි වැදි ඉන්න ගලම්බ ගෙදර මේ කිසි ප්‍රශ්නයක් නැහැ හරි හරි ඉතින් මෙතන එච්චර ලොකු දෙයක් වෙලා නැහැ නේ කවුරු
කවුරු මොනවාක්වත් අපි ජීවත් වෙන්නේ අපිට ඕන විදියටනේ. මට ඇති. अम्मा मुखरी अपसेट मून बल पेन ओ मे मृतिका की टिकटॉक गन की शरीर को ओल करा शरीर आंटी अम्म बेन्ना एक मम अम्म की शरीर आंटी कथा करपाला बेन्न नेवनाटिया मंकी बुद्धि हरीर तीर गे मंगे महमाल आय शरीर ने आंटी कथा कर देखा हक बला पोड़ी पोड़ी देवाल वेलट हेम उत्तक कथा अनुगर तेरी उत्ते हेम दवस का अपने कथा करा के नीन अति विनो मीन सुखावृत विनाश विनो एक नाट विनाश ए हैटी अभी एक मत मीनो अंदने ये ना मेवी दी अपसेट की इन्नी हेम तमाय पुते हित किया देवा रीते नो ए हित तो लहटी ए तपी देवा लामत करान नोनी आप ये कमीन नो दने अने मांदा अम्मा की हितो होंदे वैडी एकाई हेम दाम प्रश्न हितो होंदे वैडी आये टे हेम दाम प्रश्न किया नेक नहीं नै बुद्धि एक बोरुआ हुंदायट पुंचि प्रश्न अकुनत पेनवा एक मिनिसु कियाने हुंदायट हेमदाम प्रश्न कियला एम नैत्ता इतिम बलुवाम हेमोटम प्रश्न तमयि मम्मेटे लंच
හරි එහෙනම් මං තියන්නම් අප්පච්චි මුත්සල්මයි රසද රසම රසයි ඔයා දන්නවද පුතේ අපේ මහගෙදර සර්වන්ට්ස් තුන් දෙනෙක් හිටියා එක්කෙනෙක් හිටියේ ආච්චිගේ උයන පිහින වැඩවලට උදව් කරන්න තව එක්කෙනෙක් හිටියා වත්තිපිටියේ වැඩවලට තව එක්කෙනෙක් හිටියා ඒටි වාගේ සීයාගේ වාහනේ එලවන්න හැබැයි ඉතින් උයන පිහින වැඩවලට සේරම මුල්ලුනේ ඔයාගේ ආච්චි ආච්චි අම්මද අම්මට මෙච්චර රසට උයන් ඉගෙනුවේ आची अम्म तमाय अम्म कियाने पुते गैनी कुनाम उयन पीहन वेड़ दैनगिन तीयन ओने कियाने मंग आवरुदु दहाय वेन गोटे आचित्ते को उयन पुरुदुन एच्चर सेप सांपत्ति बिलात कुस्यते गीं उयन अम्मट कारदरे अकुने नेंद कवदावत मने मंग आची उयन कोटे या करने वेड़ दिहा बलागिन पुंच पुंच देवाली उयानी गा मटे कर तेरुने अदेक मट कोई तरह प्रयोजन तीन सलीन देवाल पूते अतिवेनवा है भाई ती मे तीन साली अतिनी ओयाटाई मटाई अपर्चिटाई जीवाते है भाई ती मे तीन तत्ते तवत् पहलट बैठन एक मूल दिन शक्ति अम्मड़ तीन तेरना मेन मेक रोस पारिशम बार मॉर्निंग ताती। गुड मॉर्निंग दुआ। ताती, यादे आनो कोटा अम्मी टेकी आनो मटे साली देनने किया ला। ऐ दुवे दुआ इल्ल गया नो बो। ऐ मगो दुआ इल्लो मामा वाटे साली देनने दे। ओने ताती। अरे अरे इतने दुआ की विदा मेडी ने, एक ने अम्मा देनने ते। इतने ताती हम बकराने मटे ने। पुते मं बिजनेस कारे मंग यदन हेम रूपये लगट मट हेतु मंग कम दुआ तेव दिन में हेदीन होना हेलो हेलो
කාන්ති නම් හිටිය ඇති හොඳේ. ඇයි යන්නේ? ඈවිත් මාසයක්වත් නැහැනේ. ඒ ටිකට එපා වුණාද? එයා යාගේ සීමාව දන්නේ නැහැ. ඊයේ මං ටීවී බලන ගමන් දුවට කෝල් එකක් ගත්තා. මේ ගේනිය අහනවා එක ගෙදර ඉන්න අම්මයි දුවයි ෆෝන් එකෙන්ද කතා කරන්නේ කියලා. එයාට දීගේ වැඩක් නැහැ නේද? මේක තමයි මමත් කියන්නේ. මම අලුතෙන් ආපු ඉඳ කම්මුලට ගැහුවේ නැහැ. හැබැයි මං එයාට ඇඬෙන්නම බැන්නා. මේ අර ලීලා වගේ හොඳ එක්කෙනෙක් හොයාගෙන අපි ඉක්මනට මෙයා ගෙදර යමු. හරි බලමුකෝ. Hero Delhi Cinema Sittama Hudikala Samanallu Digital Avakashuye Atharamangu Jeevita विशेषने ඉතින් ක්ලාස් එකේ යාළුවොත් එක්ක මම ගියා සඳලිය ඇගෙදර. අම්මට හොරෙන්ද? ඉතින් ඔයාව අම්ම හොයනවා ඇතිනේ. මම මොකටද අම්මට හොරෙන් යන්නේ? සඳලි මගේ ක්ලාස් එකේ යාළුවෙක් නේ. ඒ වුණත් ඉතින් ඕගලන්ගේ අම්මවට කොහෙවත් යන්න දෙන්නේ නැහනේ. එහෙම එකක් නැහැ. අම්මයි අප්පච්චි මට නිදහස දීලා තියෙන්නේ. මම යන හැමතැනම එයාලට කියලා යන්නේ. මං යන්න ඕනි කොහෙද යන්න ඕන නැත්තේ කොහෙද කියලා යාළ මට කියනවා. ඔයා යාළුවන්ගේ ගෙදරට යද්දි ඔය වගේ ඇඳුම් දෙඳන් යන්නේ. හාපෝ මම නම් ඔය වගේ ඇඳුම් අඳින්නේ නැහැ. හයි මොකද්ද මේ ඇඳුමේ තියෙන වැරද්ද? ඔයා නිකන් ඉඳි ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්නකෝ. දැන් අලුත්ම ස්ටයිල්ස් ටික මට පරක් වෙනවා. මම යන්නම්. මං කියනවට ඔයා ඔයාගේ ඇඳුම් අල්මාරිය චෙක් කරලා බලන්නකෝ. එතකොට ඔයාටම තේරේ. ඔයා අඳින ඇඳුම් මොන වගේද කියලා. හන්සිනී හන්සිනී පුත් ලස්සන ඇඳුම් මෝස්තර තියෙන මැගසින් එකක් ඉතින් ඔයාගේ ඇඳුම් වලට ඍතික විහිළු කරනවා කියලා කිව්වා නේද? දැන් අම්මා මට මේක දුන්නේ ලස්සන ඇඳුම් ඩිසයින් ටිකක් තෝරගන්නද? मगे अलमारी बागे बागे आगमती मैं डिजाइन कर මං ඇච්චර පොළඳ ගෑණියෙක් නෙවෙයි කියලා පුතා දන්නවනේ. මට ඕනි කරන්නේ ඔයාට ඇඳුම් මහණ්ඩයි ඩිසයින් කරන්නයි පුරුදු කරන්න. ෂෝක්නේ. එතකොට මට පුළුවන් මගේ ඇඳුම් තනියම මහගන්න. රිතිකට පේන්න ඇඳන් යන්න. එතකොට එයාට අප්සෙට් ඇයි. එයාට ගෞමත්තියා ලේන්සක්වත් මහගන්න බෑනේ. අන්න අන්න අන්න. මං කැමති නෑ මගේ දුව උඹ පටු විදියට හිතනවාට. මම්මේ ඔයාට උගන්වන්න හදන්නේ මගේ අම්මා මට පුරුදු කරපු දේවල්. ඔයා දන්නවද පුතේ?
ගෑනු දරුවෙට ලස්සන ගවුමක් මහන්න පුළුවන් කියන්නේ ඒක කොයිතරම් දෙයක්ද කියලා. අම්මගේ මෑන් කෝස්සේ කිවරුණාම මම මගේ ඇඳුම තනියම මහ ගන්නවා. ඒකට නම් ගමක් නෑ. හැබැයි ඉතින් අමතක කරන්න එපා ඔයා පොඩි දරුවෙක්. ඒ වගේම ගෑනු දරුවෙක්. වාගේ ඩිසයිස් වෙන්න ඕනි ඔයාට ගැලපෙන දේ. तन्ने में ही हाट है। वो गहा गहा बने? कोई न मामा गहन नंग होगा। तभी सिरह डे। माँ तो छोटा क्या हाट है? दो करन गेम में गाना नहीं है ओ कथा वक्त येनो आला तीनो आदे होंदाई होंदाई कियांदे कियांदे वहाले गोमा गाना आदे नो अकेल अम्मा कियने दे मटे तेरे ना माँ मामे पाड़ांकल ने वैरी निसा टिका क्रिलेक्स ने में गेम में क्या हुए मेकल अमाइंट तो होंदे गेम में काम में पाड़ टीका रिलैक्स तमंट गेलपीन गेम का सिल्लांकला एक वेरदाक नै पुते हे बै तिंग हेम देखने सीम आवक्ति एंडोनी लमा कंप्यूटर गेम वर्ल्ट अब आखिर टीवी के डॉक्टर के नक्की वेहूनि मोन देना अब वेन्न तमाइ भयवेन मोना अम्म दू इसर वगे माई माई तुते ඔයා වැරද්දක් කරන්නේ නැහැ කියලා. ඒකයි අපි ඔයාට නිදහස් දීලා තියෙන්නේ. හැබැයි ඉතින් ෂෙරිනා ආන්ටි ගාමිණී අංකුලි පිටිකට දීලා තියෙන නිදහස නම් ඔයා අපින් බලාපොරොත්තු වෙන්න එපා පුතේ. මොකද ඔයා තාම පොඩි ළමයි. අපෝ ඒ නිදහස නම් මට ඕනෙත් නැහැ. රිතික දැන් ඉස්සර වගේ නෙවෙයි අම්මේ. දැක්කපු දවසක් මතක නැහැ. මං කෝල් එකක් ගත්තත් වචන දෙක තුනක් කියලා फोन काट कर रहा हूँ। ओके तावटी का क्लास चलान कर ला, पढ़ान करने का। देंगे क्या ने? ये पारुत रहे। गुडे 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 आमू मामू गुडे मे गुडे ने मे अर्ध नागरिक प्रदेश अर्ध नागरिक
අපිටත් කියන්න. हेलो मुकदमी තාත්තා කිව්වද ඩින එකට එළියට යනවා කියලා. ඕගොල්ලෝ යන්න මම ලීලාට කියලා කෑම හදා ගන්න. ඕඩරන් hina. නිලමෙට දැන් හරියට තරහ යනවා. අසනීපයක්ද දන්නෙත් නැහැ. ඉතිකා කතා කරන්නේ මට පීට්සා එකක් ඕඩර් කරන්න ඕනේ. ඔව් චිකන් පීසා එකක්. ඔව් ලාජ් එකක්. ඕකේ. කෝ අර ළමයා තාම ලෑස්තිලා නැද්ද? මං කීසරේ කතා කරාද අනේ ඔය නෑ. ඔහොම ළමයි හදුවත් අපිට තමයි මනුන් අහන්න වෙන්නේ ශෙරින්. ඉතින් වාගින් කතා කරන්නකෝ. ඔයා තාත්තනේ. ළමයි මම හැමතිස්සෙම ගෙදර නැහනේ. ඔයා හැපේව බලා ගන්න. අන්තිමේදී හැම දෙයකටම වැඩිකාරය මම. මම ඔයා වැඩිකාරය කියලා කිව්වේ නැහනේ. හරි හරි අපියා. එයා මොන හරි උඩ කරලා ගන්න නැත. යක් යක්. Hero Delhi Cinema Sittama Hudikala Samanallu Digital Avakashuye Atharamangu Jeevita dancing class එක ගියා. නෑ උඩ රට නැටු. රිතිකට දෙන්න කියන්නකෝ ආන්ටි. අනේ යවවට ආස වෙන එකක් නෑ. ඒක නෙවෙයි සුනීතා. මුකුමි ළමයාගේ පස්සෙන්ම. ළමයි අලි බබාල වෙනකන් අම්මලා පස්සෙන් යනවා. බලන්නකෝ යුරෝප් කන්ට්‍රීස්. රෑ වුණත් ගෑල් ළමයි එහෙම තනියම යනවා. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ නිදහස දෙන්න ඕනි කියලා මං දන්නවා. ඒ වුණාට ඉතින් ඒගොල්ලන්ට බෑනේ හැම ප්‍රශ්නයකටම තනියම මූණ දෙන්න. අපි දෙමව්පිය විදිහට ඒගොල්ලෝ පිටිපස්සෙන් ඉන්න ඕනේ ශරී. ඒ හන්සිනීට මොකක් හරි ප්‍රශ්නයක්ද? නෑ, එහෙම දෙයක් නෙවෙයි. මේ බස් හෝල් එකට කොල්ලෙක් ඇවිල්ලා විහිළු කරනවලු. දන්නේ නැද්ද ඉතින්? ටිකක් බය වෙලා. අයියෝ ළමයෝ. කොල්ල කෙල්ලන්ට විහිළු කරන්න නැතුව කාට විහිළු කරන්නද? ඔච්චර ලොකුට ගණන් ගන්න එපා. මිනිස්සු හිතාවා මහා ගොඩේ ළමෙක් කියලා. මම මේ පිරිමි ළමයා විහිළු කරලා ගණන් ගත්තේ නෑ ආන්ටි. මම එයාව ගණන් ගත්තේ නැති හින්දා එයා මට එක එක නරක කතාත් කියනවා.
මගේ කොල්ලගෙන දන්නවා ෂෙරින්. එළමෙ රස්තිය දුකන කොල්ලේ. අපේ රිතිකට නම් ඉතින් ওই ප්‍රශ්න නැහැ. උදේ තාත්තා යාව කොලෙජ් එකෙන් දාගෙන යනවා. අවසර මං ගිහිල්ලා ගන්නවා. අපි ඉතින් ටියුෂන් ක්ලාසස් වලට යවන්නෙත් නැහැනේ. ටියුෂන් මාස්ටර්ස්ලා ගෙදරට මෙනවා. එහෙමත් හොඳ නෑනේ ඉතින්. බලන්නකෝ යුරෝප් කන්ට්‍රීස් වල. ගෑල් ළමයි. ඒගොල්ලෝ තමයි ගොඩක්ම සමාජශීලී. ළමයින්ට දෙන්න ඕනි සමාජෙත් එක්ක ගැටෙන්න. මම පොඩි වැඩක් කර කර හිටියේ. මම එන්න. අම්මා කියපු එක ෂෙරින් ආන්ටිට හොඳටම වැදුනා. මං එහෙම කාඩෝ තනුපද කියලා කෙනෙක් නෙවෙයි පුතේ. ඒ වුණාට ඉතින් යාට නොකිය බෑ. මොකද ඔයගලගේ අප්පච්චි පැඩි පඩියක් ගන්නෙත් නෑනේ කලබල වෙන්නේ නැතුව වැඩි කරගන්නකො. ඉදරාවම බලමු. මං තව ටිකක් හොර බලන්නම්කො. මොකද්ද? මොකද්ද කිය? අනේ මන්ද. අනේ මේ මාළනේ සතුටේද ඔව් ගොඩක් සතුටේ හොඳයි
හැබැයි ඉතින් අපි දෙන්නටම වැඩි සතුරු වෙන කෙනෙක් ඉන්නා. අප්පච්චිද? අප්පච්චි තමයි. අප්පච්චි මේක දැක්කම ගොඩක් සතුටු වෙයි. ඔකෝ කස්තියපු දවසේ අපි දෙන්නටම වැඩි දුක්ුණේ අප්පච්චි. එයාටම තමයි ඕනේ ඕනේ ඔකෝ කුසින් බෙල්ලා ඔයාගේ කාරී දානෝ දකි. අරු තමයි ඔක ගන්න ඇත්තේ. කවුද? අර පිපුලානේ. ඔයාගේ හැම දෙයකට මිසරයෙන් පස්සෙන් ඉන්න කොල්ලා. ඒ මගේ පියන්නේ. ඒක තමයි ඉතින් මම කියන්නේ. මගේ මෝණ දිහාවත් බැලලා කතා කරන්නේ. मटमें කොච්චර කිව්වත් මට නම් සැක විපුලම තමයි බලමුකො මට වංචා කරලා බේරුණ එකෙක් නෑ සිනමා සිත්තම හුදකලා සමනලු ඩිජිටල් අවකාශයේ අතරමං වූ ජීවිත මං ඔයාලට කිව්වා ඒ කාන්ති වයින් කරලා වෙන සර්වන්ට් කෙනෙක් ගන්න කියලා ගණන් ගත්තේ නෑනේ දැන් පිනවන වෙච්ච දේ කශිරින් වට වෙලා තියෙන ඔයා ඒක අන්තසයක් කරන विश्वास
විපුලගත්තා නම් මේ গিදර තියෙන විදියක් නැහැ නේ. ඒකනේ. දුව. මම පස්සේ කන්නා. එයා කැමති තනියම කන්නනේ. පුතේ, ඇයිල බෙදාගෙන යන්නේ නැනා? නෑ, ඔබල කන්න මම පස්සේ කන්නා. මොකද දැන් දුව වැඩි මොන දෙන්නේ? දැන් ඔය ෆේෂල් එකක් කරලා එන්න. ඒ මොන ෆේෂල් එකක් කරා මොන වහගෙන ඉන්නේ? කැමති නැද්ද ඔයව සෙල්ලම් කරන්න යවන්න? කමක් නැහැ. අපි අම්මගෙන් අහලා යමු. අම්මලාගෙන් අහන්න දෙයක් නැහැ. මම ආසනම් එනවා. මම ආසන. සෙල්ලම් කරන්න? නැහැ. මලිතිට. ඇයි? මලිති මොකද්ද ඔයාලට කරපු වැරද්ද? මට එතන කතා කරන්න කවුරුත් නැහනේ. අයියෝ, මලිතිලා හරි හොඳයි. ඔයාට මලිතිත් එක්ක සෙල්ලම් කරද්දි තේරෙයි. ඒගොල්ලන්ට මං කියන දේවල් තේරෙන්නේ නැහැ. මං කියන දේවල් ඒගොල්ලෝ අහන්නේත් නැහැ. රිතිකා, මම මෙහෙම කියන්නේ ඔයාගේ හොඳම යාළුවා හින්දා. ඔයා ඔහොම හිතන එක නවත්තන්න. ඔහොම හිතන අයට තමයි වරදින්නේ. මට වරදින්නේ නැහැ. කවදාවත් වරදින්නේ නැති කෙනෙක් නැහැ. හැමෝටම වරදිනවා. ඒ අනිත් අයට. ඒ කියන්නේ ඔයාට මොන හරි කරන්න හිතුනම ඔයා ඒ දේ කරනවද? අම්මලාගෙන්වත් අහන්න නැතුව කරන දේ කරලා පෙන්නවම හරිනේ. අහහා ඉන්නෝ නෑනේ. මම හැම ඔය වගේ කරොත් අම්මගේ අපච්චිගෙන දෙන්නගේ මොහොතට හම්බේ. අපේ නම් එහෙම නෑ. අම්මයි තාත්තයි දන්නා මං කරන දේ වරදි නෑ කියලා. ටියුෂන් මාස්ටර්ස් ලා ඉන්නත් ඇයි කියලා දැන්නේ මම දන්නේ. එහෙමකෝ? මෙලම කෝල් කළා කියලා එයා අපව කියනකන් ටියුෂන් එන්න එපා කියලා. හරි හරි ඒ ගුණ නියෝඩු දවස්නේ. එයා පොඩ රෙස් කරන්න ඉතින් නැති. මෙත් එක තව ඕලිලි බාඩ තව අවුරුදු දෙකක් තියෙනවනේ. මේ උනාට සුනීත නම් ඉතින් ඔගේ අනිත් පැත්ත. එයා කැමති පැය 24 මුණක් ටියුෂන් තියනවාට. ගමේ මිනිසුන්. ආ මගේ කටෙන් ওই වචනේ පිට වුණා නම් ගමේ හරි ගොඩේ හරි කියලා මෙතන 1000ක් දේවල් කිය. ඒක නෙමෙයි ෂරින්. මම බැලුවේ ගාඩන් එක පොඩ්ඩක් වෙනස් කරන්න. ආවෝ ඒක නම් ගුඩ් අයිඩියා එකක් අක්කා. සම්පූර්ණයෙන්ම වෙනස් කරමු අනේ. මට ඕන විදිහට කරගන්න බැරි වේ වගේ. මොකද කුටු කුටු ගන්නෙ? अरे ती मम्मतर वेन वाइफ लगे हस्बंड ओने विधि पालने वेन वाइफ के नग्ने ओने विधि रोकम कर අම්මේ අම්මට ඔය වැඩ තනියම කරන්න අමාරුයිනේ. රිතිකලාගේ ගෙදර සර්වන්ට්ස්ලාත් ඉන්නවා.
තාත්තිට කියන්නකො අපේ ගෙදරටත් සර්වන්ට් කෙනෙක් ගේන්න කියලා. අනේ අනේ මේ මට ඔය සර්වන්ට්ස් ලා ඕනේ. මෙච්චර කාලෙ වැඩ කරගත් විදිහට මට පුළුවන් මේව තනියම කරගන්න. ඒක නෙවෙයි අම්මේ. මලිති කෝල් කරා. අපේ මැත්ස් ටීචර් එයා මෙහෙන් යන්න යනවලු. ඒ මොකද? ඒ ටීචර්ගේ මාත්‍යයට කුරුණෑගලට ට්‍රාන්ස් එකක් ඇවිල්ලාලු. ඉතින් පවුල මෙහි ගිහින් නවතිනවලු. හරි අපරාධයක් නේ පුතේ. ඒ ටීචර්ගෙන් ඉගෙනගත්තු හැමෝටම හොඳට ලකුණු තිබුණා. ඒක තමයි අම්මේ මලිතිත් කිව්වේ. මැත්ස් උගන්නන වෙන හොඳ ටීචර් කෙනෙක් නැද්ද පුතේ? කුලරුවන් සර් නම් ගොඩක් හොඳයිලු. ඒස ගෙදරට ඇවිල්ලා තමයි උගන්වන්නේ. ආරිතික ඉගෙන ගන්නෙත් ඒ සර් ගෙන්නේ. එමනම් අපිත් එයාව ගෙන්න ගමු. හැබැයි ආරංචි විදිහට නම් ඒසගේ ගාන ටිකක් වැඩි. ඒ බයිචකම් වලින් වාඩි වැඩක් නැහනේ. ඒක මායි තාත්තයි බලාගන්න. සිනමා සිත්තම හුදෙකලා සමනල්ලු ඩිජිටල් අවකාශයේ අතරමං වූ ජීවිත ඒක තමයි අනේ මන් දන්නේ මිනමට මොනවා වෙලාද කියලා යම් බලන්න මීලා මේ කාමරේ නෑනේ බාත්รูම් එකේ දන්නේ පොඩ බලන්න අප්පා කාමරේ හිටි බලන්න ගියා කාණට නිකන් ලාට මේ අස්පස් කරගන්න පුළුවන් නේ बाथरूम में कितने मतलब कोई गई नहीं लीला ओए बेबी को तो बुलाने को अरे स्कूल पटांगा ने पालो इन दावस ने विनला मैंने उदय मने के लिए ऐसे ही ना मैं इलामे किसी तुम पे तुम ना मटे ही रोंगे ने बे मुखदी कर
ඇයි පුතේ ඉස්කෝලේ පටන් ගත්තේ ඉන්නද රිද්දිකා කොහෙද පුතේ ගියේ කොහෙද පුතේ ගියේ හැම තිස්සෙම ෆෝන් එක ලීලා චම්පයි රේකයි ඕපදූප ඕපදූප දරුවා ගෙදර ඉන්නවද කියලා දන්නේ නැහැ ඉතින් වාත් ගෙදරනේ හිටියෝ ඔය දැන ගන්න එපා ඉතින් මං ගෙදර හිටියට මට බිස්නස් වැඩ තියෙනවා දැන් ඔය රණ්ඩු වෙන එක නවත්ත ගන්න දැන් ද උදින්නට දෙන්න ඇඟිල්ල දික් කර ගන්න හදන්නේ බලන්න මේ ළමගේ මූණට මොකද වෙලා තියෙන්නේ කියලා මේ බලන්න ඔන්ලයින් ඕඩර් කරපු ක්‍රීම් වගේක් මූණේ ගාගෙන කොපුටි අනේ ගාමිණී මේ බලන්නකෝ ළමයාගේ මූණ මේ ඇයි ළමයෝ මේව කරන්න කලින් මගෙන් ඇහුවේ නැත්තේ හා අහන්න තිබ්බනේ බෑ 24ම ඉන්ටර්නෙට් එකේ ඒක දින හැම ජරාවම මරන් මූණේ ගානවද අම්ම කෙනෙක් ඇටියට ඔය ඒවා කියලා දෙන්න බෑ දරුවට දරුවන්ගේ කාලේයි අපේ කාලේ කියන්නේ දෙකක් හැබැයි ඉතින් අපි කරපු දේවල් දරුවොත් කරන්න ඕනි කියලා දෙයක් නැහැ ඒත් ඉතින් ළමයි කියන්නේ ළමයි ඒගොල්ලන්ට තනියම හැමදේම කරගන්න බෑ හොඳ නරක මොකද්ද කියලා අපි ඒගොල්ලන්ට තේරුම් කරලා දෙන්න ඕනි දෙමව්පිය විදිහට අපි ඒගොල්ලන්ගේ ළඟින් ඉන්න ඕනි දැන් ඉතින් ওই දෙන්න කෑ ගහගෙන වැඩක් නැහනේ. ඉස්සරහටවත් මේ වගේ දේවල් නොවෙන්න වග බලා ගන්න එක තමයි කරන්න තියෙන්නේ. ඇයි දුවේ? ඇයි දුවේ මේ මොකුත් අපිට කිව්වෙ නැත්තේ? මම හැමදේම ඔයගලන්ට කියන්න තමයි හිටියේ. ඒ වුණත් මට බය හිතුණා. තාත්තා කොයි වෙලාව බැලුවත් බිස්නස් වැඩ. අම්මත් එහෙමයි. ඉතින් මම මේ දේවල් කාටද කියන්නේ?